සියලු දෙනාටම තෙරුවන් සරණ ප්‍රාර්ථනා කරන සුබ රාත්‍රියක් වේවා. හේවැකඳුර ජයබෝධි විහාරස්ථානයේ තෙවැනි වරටත් මහා උස්කස් ආකාරයට සංවිධානය කරන ඇසළ මහා පෙරහැර පින්කමේ පළමු සාකච්ඡාව ජූනි මස 13 වෙනිදා අපි පැවැත්වීමට අදහස් කරනවා. මෙවරත් මහා පෙරහැර මංගල්‍ය සංවිධානය කිරීමේ කටයුත්ත නයනවාසල මැතිතුමා ඇතුළු කාර්ය මණ්ඩලය සහයෝග දායකත්වය ලබා දෙන අනුග්‍රහකත්වය ලබා දෙනවා. අපි මෙවරත් මහා විචිත්‍ර පෙරහැර මංගල්‍යයක් සංවිධානය කර ගැනීමේ අරමුණේ අපි ගම්වාසී සියලු දායක පින්වතුන්ට ඒ වගේම සම්පත් දායකයන්ට අපි ආරාධනා කරනවා 13 වෙනිදා හවස 2ට පැවැත්වෙන රැස්වීමට සහසම්බන්ධ වෙන්න කියලා. තෙරුවන් සරණයි.